ආයිබෝන් දරුවනේ අපි අද කතා කරන්නේ MCQ ප්‍රශ්න විවරණයක්. ඔබට පේන මේ සටහනට අනුව මම අද දවසේ කතා කරනවා කුඩා පොදු ගුණාකාරය, ඒ වගේම දර්ශක ලඝු භාවිතය, ඒ වගේම සාධක භාවිතය, ඒ වගේම වර්ග සමීකරණ භාවිතය. හරි, අපි මුලින්ම යමු කුඩා පොදු ගුණාකාරය සම්බන්ධ ගණන් රටාවකට. ඔයාලට කුඩා පොදු ගුණාකාරය සම්බන්ධයෙන් සාමාන්‍ය තත්ත්ව විදිහට ඇවිල්ලා තියෙන මේ වගේ ගණන් රටාවක්. තර මේකේ කුඩා පොදු ගුණාකාරය හොයන විදිහ දන්නවා. මම මෙතන වෙනම ඉලක්කම් වල කුඩා පොදු ගුණාකාරය හොයලා තියෙනවා වෙනම. ඉතින් ආගේ ඇවිල්ලා තියෙනවා 12. ඊට පස්සේ ඔබ දන්නවා සෑම පාදයකම වැඩිම දර්ශකය ලියනවා. ඒතර x පාදයේ වැඩිම දර්ශකය 2, y පාදයේ වැඩිම දර්ශකය 2. ඒතර මේකේ කුඩා පොදු ගුණාකාරය 12x වර්ග y වර්ගය එනවා. හැබැයි ඔබට මේ ගාන නුහුරු වෙන්න පුළුවන්. ඒ නිසා මම තීරණය කරා ඔබට මේ වගේ වරහන් සහිත ප්‍රකාශනයක් ආවොතින් ඔයාලට නුහුරු නොවෙන්න ඒ වගේ ගානකත් කරන් තියෙන පොඩි දෙයක්. ඔයා මේ වරහන් සහිත ප්‍රකාශනයක් ගන්න පාදයක් ලෙසම. ඒ පාදේ හැමම ලියා ගන්න. එයාගේ වැඩිම දර්ශකය 1. ඒක ලිව්වත් එකයි නැතත් එකයි දරුවනේ. එතකොට ඊට අමතරව x පාදයේ වැඩිම දර්ශකය 2. ඒතර වරහන් සහිත ප්‍රකාශනයේ කුඩා පොදු ගුණාකාරය මෙන්න මේ ආකාරයට ඔබට ලබා ගන්න පුළුවන්. ඊළඟට අපි යොමු දර්ශක ලඝු භාවිතය පිළිබඳව. සාමාන්‍ය ගණන් රටාවල ඔබට මෙන්න මේ වගේ O level paper පොතේ O level paper වල ඇවිල්ලා තියෙන මේ වගේ ගණන් රටාවක්. එතකොට 26.3 සමානයි 10 1.42 දර්ශකීය වේ නම් දැන් අහලා තියෙනවා ලඝු 26.3. එතකොට ඔබ තේරුම් ගන්න ඕන අවස්ථාව තමයි මේ දීලා තියෙන දර්ශක ආකාරය. ඒක මුලින්ම අපි ලඝු ආකාරයෙන් ලියා ගන්නවා. එතකොට ඔයාලට මතකයි LOG ලිව්වොතින් අනිවාර්යෙන් පාදයේ සඳහන් කරන්න ඕන කොක්කේ සඳහන් කරන්න ඕන පාදය. නමුත් LG කියන්නේ මතක තියාගන්න 10 පාදෙට ලියපු අවස්ථාව. මම මේ 10 ලියලා තිනවාට තේරුම් ගැනීම අදහස් සඳහා පමණයි. නමුත් මෙතන 10 ලියන්නේ අපි LG ආකාරය ලියද්දි භාවිතා කරන්නේ LG විතරයි. ඒතර 10 පාදේ ලියන්නේ. නමුත් ඔබට පේනවා මෙතන 10 ලියලා තියෙන හේතුව තමයි ඔයා මෙන්න මේ දර්ශක ආකාරයෙන් ලියපු සමීකරණයේ දර්ශක සමීකරණයේ ලඝු ආකාරයෙන් මෙන්න මේ ආකාරයෙන් ලියා ගන්න පුළුවන්. LG 26.3 සමානයි 1.42 කියලා. එතන ඔයගෙන් කෙලින්ම උත්තරය අහන්නේ LG යගේ කීයද 1.42. ඒ වගේම ඔබට මේක ලඝු ආකාරයෙන් දුන්නොත් දර්ශක ආකාරයට ගන්න පුළුවන් ලේසිම ක්‍රමවේදයක් ඔබට මම කිව්වා. මෙන්න මේ පාදය ගිහිල්ලා මෙන්න මේ දර්ශකයේ පැත්තේ වද්දාන්න. ඒතරාට තේරෙනවා 10ත් සමග 1.42 සම්බන්ධ වෙනවා. අනිත් පැත්ත 26.3. ඔබට මම මේක පන්ති තුල කතා කරේ 아무තු වචනයක් දාලා ඩෝන් කියන වචනය ඔබට මතක් වෙයි මේ පාඩම. එතකොට ලඝු ගැලවිලා යන සද්ද කියලාත් කිව්වා මතක ඇති. ඒතර ඕනෑම ලඝු ගානක් දර්ශක කරද්දී පාදේ ගිහිල්ලා විරුද්ධ අතර වද්දාන්න. ඒතරාට අනිවාර්යෙන් පාදයේ යට සංඛ්‍යා විදියටත් දර්ශකයේ උඩ සංඛ්‍යා විදියට ලියා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ ආකාරයක් આવත් ඔබට නුහුරු වෙන්න පුළුවන් නිසා මම තීරණය කරා ඔබට මේ වගේ රටාවකුත් යොමු කරන්න. ලඝු 3 9 යන්න දර්ශක ආකාරයෙන් 3x ලෙස ලියවුවොත් x යගය. ඒතර ඔබ මෙතන තේරුම් ගන්න ඕන ඔබට මේ දීලා තියෙන ලඝු ආකාරය. ඒතර ලඝු ආකාරය සමාන කරගන්න x අගයට ඔබ මේ හදා ගන්නවා ලඝු ආකාරයේ පාදයේ ගිහිල්ලා වද්දලා දර්ශක ආකාරය. ඒතර 3x සමානයි 9. දැන් ඔබට පුළුවන් සාමාන්‍ය විදියට 9 කියන්නේ 3 වර්ගය ලෙස ලියාගෙන මේ 3 පාදයට 3 පාදේ කපලා ගියාම x සමානයි 2යි කියලා අගයක් ගන්න. මේ වගේ ගණන් රටාවක් මම ඔබට ඉදිරිපත් කරේ. මේ වගේ ගණන් රටා ඇවිල්ලාම නැහැ. ඔබට නුහුරු වෙන්න පුළුවන් නිසා මම ඔබට හුරු වෙන්නයි මේ වගේ රටාවක් ඉදිරිපත් කරේ දරුවනි. ඊළඟ ගණන් රටාව තමයි සාධක. ඒතර සාධක භාවිතය ගැන කතා කරොත් වර්ගයන් දෙක අතරේ සාධක එන්න පුළුවන්. මේ ඒ වගේ ගානක් 9x වර්ගයේ ඍණ 1. ඒතර ඔබ 9 ලියා ගන්න පුළුවන් 3 වර්ගයේ ලෙසත් x වර්ගයේ ඉන්නවා. 1 කියන්නේ 1 වර්ගය. ගොඩක් අයට 1 වර්ගය අමතක වෙන්න පුළුවන්. ඒ නිසා මම 1 භාවිතා කරා. සමහරක් අවුරුදු වල මෙතන දාලා තියෙනවා 4. ඒ වගේම 25 වගේ සංඛ්‍යා. ඔයාලට මේ පැත්තකින් පේන මේ වර්ග පූර්ණ සංඛ්‍යා ටික වර්ග කරගන්න ආකාරය. ඒතර ඔයා වර්ග ලිව්වට පස්සේ ඍණ අවස්ථාවයි ධන අවස්ථාවයි ලියනවා. මෙන්න මේ අවස්ථාව පොඩ්ඩක් බලන්න. මේ අවස්ථාව තුළ ඔයාලට පේන්නේ මුලින්ම ඔයාලට වර්ගයන් දෙක අන්තරයක් විදිහට එක සැරේම ලියා ගන්න බෑ දරුවනේ. මොකද කිව්වොත් ඔයාලට මේ පද දෙකේ සාධකයක් ඉවතර ගන්නට ඕන. එතකොට මේ දෙකේ සාධකයක් විදිහට ඉවතර ගත්තොත්
දෙකේ පාදයේ දෙක විතර ගන්න පුළුවන්. එතකොට x වර්ගය ඍණ 4 කියලා ලියනවා. ඊට පස්සේ ඔබ 4 වර්ගය දෙකේ වර්ගයක් ලෙස ලියලා 4 අගය දෙකේ වර්ගයක් ලෙස ලියලා ඔබ ඊට පස්සේ ඍණ අවස්ථාවයි ධන අවස්ථාවයි ලියනවා. ඒ වගේම ඔබට එන්න පුළුවන් ත්‍රිපද වර්ගජ ප්‍රකාශනයක සාධක. එතකොට පද තුනක සාධක හොයද්දී මුල් පදයයි අග පදයයි ගුණ කරන ලකුණ සමග. එතකොට එනවා ඍණ 10x වර්ගය. ඔබ දන්නවා මේක පද දෙකකට කඩන්න ඕන ගුණිතයක් ලෙස. ඒ වගේම සුළු කරාම ඔබට මෙන්න මේ මැද අගය ලැබෙන්නත් ඕන. එතකොට පේනවා ධන 3x හදාගන්න පුළුවන් අපිට ධන 5x ඍණ 2x ආකාරයෙන්. කෙටි ක්‍රමවේදයක් තියෙනවා ධන 5ේ උත්තරය x ධන 5 ලෙසත් ඍණ 2ේ උත්තරය x ඍණ 2 ලෙසත් ලියන්න පුළුවන්. හැබැයි ඔබ සාමාන්‍යයෙන් සාධක හොයද්දී ඔයාලට මතක් වෙනවා මේක පද 4කට ලියලා මෙන්න මේ ආකාරයට සාධක වෙන් කිරීමක් කරන්න ඕන. ඒ වගේම මෙන්න මේ අවස්ථාව පොඩ්ඩක් හොඳින් බලන්න. ඔයාලට මෙන්න මෙතන සංගුණකයක් සහිත වර්ගජ ප්‍රකාශනයක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේ අවස්ථාවක් ආවොත් ඔබ 2 ඍණ 6න් වැඩි කරන්න ඕන. මෙතන අපි කරේ 1 ඍණ 10න් ගුණ කිරීමක්. එතකොට ඍණ 10x වර්ගය. මෙතන 2 ගුණ කිරීම ඍණ 6 ඍණ 12x වර්ගය. ඒ නිසා අනිවාර්යෙන් බලන්න මෙතන සංගුණකයක් වෙන ගාණක් වුණොත් ඒ පදේම වැඩි කරන්න ඕන. නැත්නම් ගොඩක් අය x වර්ගයෙන් විතරයි වැඩි කරන්නේ. ඒක හොඳට මතක තියාගන්න. එතකොට 12x වර්ගය ආවා. ඒක අර වගේම පද දෙකක ගුණිතයක් ලෙස ප්‍රකාශ කරලා අපි මෙන්න මේ ධන 1x මෙතන මම එක ලිව්වේ ගොඩක් අයට මෙතන එන සංඛ්‍යාව ගැන අවබෝධයක් නැති නිසා මෙතන තියෙන්නේ ධන 1 දරුවනේ. ඔබට ධන 1ක් ලබා ගන්න පුළුවන් ධන 4x සහ ඍණ 3x භාවිතයෙන්. එතකොට මේ වගේ පද ලියලා ඔබට සාධක වෙන් කිරීමක් කරන්න පුළුවන්. ඒ නිසා මේ වගේ ගණන් රටාවක් නැවත මතක් කරගන්න. මම ආපහු කියන මේ වීඩියෝ එක ඉතාමත් වේගෙන් යනවා. මොකද මෙතන කරන්නේ මම ඔබට උගන්වපු පාඩම් මතක් කිරීමක් පමණයි දරුවනේ. ඒ නිසා මේ පාඩම් නැවත සවිස්තරාත්මකව කතා කරන්න වෙලාවක් නැහැ. ඔබට මේවා මතක් කිරීමක් පමණයි මම කරන්නේ. ඊට අමතරව වර්ගජ සමීකරණ සාධක හොයාගත්ත ඔයාට අනිවාර්යෙන් වර්ග සමීකරණ වලට සම්බන්ධ කරන්නේ ඒකම තමයි. විශේෂත්වය ඒ සාධක හොයන පැත්ත වෙනුවට සමානයි බිඳුව කියන ප්‍රකාශයක් නිකුත් කරනවා. ඒතර ඒක විසඳන්න කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මූල සොයන්න කියලා කියන්නත් පුළුවන්. ඒතර ඔයා මුලින්ම මේක සාධක හොයාගන්නවා. ඒක සමාන කරගන්නවා. ඍණ අවස්ථාව, ධන අවස්ථාව කියලා ඔයාට උත්තර දෙයක් ගන්න පුළුවන්. මම හිතනවා මේ ගාන ගොඩක් දරුවන්ට හරිම ලේසි ගානක්. සමහරක් විට මම මේ කඩිරි රේඛාවක් ඇඳලා තියෙන කොටසින් පහළ මෙන්න මේ විදිහටත් ඔබට ගාන ලැබෙන්න පුළුවන්. ඒතර ඔබට මෙන්න මේ පියවර දෙක විතරයි අවශ්‍ය වෙන්නේ. හැබැයි උඩින් ආපු පියවරක් ආවොත් ඔයා සාධක වෙන් කිරීමක් කරන්න ඕන. ඒ වගේම මෙන්න මේ අවස්ථාව පොඩ්ඩක් බලන්න. මෙතනදී x ඍණ 1 එක අවස්ථාවක් ලියනවා සමානයි බිඳුව හෝ 2x ඍණ 6 සමානයි බිඳුව. ඒතර x ඍණ 1 ඍණ 1 එහා පැත්තට ගියාම ධන 1ක් වෙනවා. හැබැයි මෙතන ඍණ 6 එහා පැත්තට ගියාම ධන 6ක් වුණාට ඒක එතනින් නවත්තන්න බෑ දරුවනේ. මේ සංඛ්‍යාව x අගේ ඕන නිසාවෙන් නැවත දෙකෙන් බෙදන්න ඕන. ඒතර මේ පැත්තත් දෙකෙන් බෙදුනහම ඔබට x සමානයි 3යි කියලා උත්තරයක් එනවා. ඒතර අද දවසේ මම මේ වීඩියෝෙන් කතා කරා ඔබට MCQ ප්‍රශ්න 4ක්. කුඩා පොදු ගුණාකාරය, දර්ශක ලඝු ආකාරය, සාධක, ඒ වගේම වර්ගජ සමීකරණ ආකාරය. ඒ නිසා මම හිතනවා මේ කණ්ඩායමේ ඉන්න සියලු දරුවන්ට මේ වීඩියෝව අනිවාර්යෙන් පැහැදිලි අර්ථකථනයක් දෙයි. ඔයාට මේ වගේ ගණන් රටා මෙවර විභාගයට ආවොත් ඉතාමත්ම ලේසියෙන් විසඳ ගන්න. එහෙනම් හැමෝටම ස්තුතියි දරුවනි.